වටේ යන්නේ නැති කෙල්ලෝ 1000ක් මැද්දේ වටේ යන කෙල්ලෝ තමයි සුපිරිම. අම්මා මාව බඳවන්න හරි කලබලේ අනේ බං. ඔයා හරි කැත පිරිමි ළමයෙක් නේ. මට බඳින්න බෑ දැන් තාම 28යි නේ බං. ගොඩක් අය කියන්නේ ඇයි මං හරි හුරතල් කියලා. හරි හුරතල්. නිදකින්. එතකොට ඔයාට මොකද හිතෙන්නේ? මට පට්ට දුකයි. හැබැයි අර ඇත්තට කියනවත් දන්නේ නෑනේ. අපි ජෝඩු දාලා යන් මේ තිරි කලේ බං. ඔයා ගෑනු ළමයෙක් තෝරද්දි මොනවද බලාපොරොත්තු වෙන්නේ? එයා කොට වෙන්න ඕනේ. එයා මට වඩා සුදු නෙමෙයි කළු වෙන්න ඕනේ. එයා ලස්සන වෙන්න ඕනේ. ඒ වුණාට මට එකක් තියෙනවා මං සෙට් වෙන්නේ නැති එකක්. මේ මොකද්ද සෙට් වෙන්නේ නැති එක? වටේ යන කෙල්ලෙක් වෙන්න ඕන. මට බඳින්න බෑ දැන් තාම 28යි නේ. වටේ යන්නේ නැති කෙල්ලෝ 1000ක් මැද්දේ වටේ යන කෙල්ලෝ තමයි සුපිරිම. අපි ජෝඩු දාලා යන්..